Yo boys and girls සාදරයෙන් පිළිගන්නවා අලුත්ම අලුත් වීඩියෝ එකකට. අරන් ආවා මචං V2 අලුත්ම අලුත් වීඩියෝ එකක්. වැඩි කතා ඕනේ නෑ, අපි යන් වීඩියෝ එකට. අදත් කරන්න යන්නේ Facebook react එක. පෙරේතකමට වටේ යවන්න නැතුව ඇදලා කළුව ගහගෙන එන ලයින් එකක් දැනුණු ගමන් සේපට කැපෙන්න හදන යාළුවා. මොකද්ද වෙලා තියෙන්නේ? එනකොට කොත්තුවක් කෑවහලු වක්කත් බරයි. ඔව් කොත්තුවක් කෑවා මෙතන මේ රජ්‍යම බඩ අප්සෙට් බං. මේ මං යන්න දැක්කා මේකේ මේ ක්ලිප් එක දාලා බං අර මිස්ටර් කොත්තු එකට පොර ගිහිල්ලා කන එකක් දාලා හදලා තියෙනවා. ගමට ආවම තමයි දැනෙන්නේ ඒ කාලේ කොච්චර සුන්දරද කියලා. True true. මම තමයි දැනෙන්නේ ඒ කාලේ කොච්චර සුන්දරද කියලා. අම්මට සිරිමත්. සිරිමත්ද සිරිමත් තමයි දැනෙන්නේ ඒ කාලේ කොච්චර සුන්දරද කියලා. ෆිල්ටි. ෆිල්ටි මහින්ද මහත්තයානේ. මහින්ද මහත්තයා ජනාධිපතිතුමා ඕල් ටයිම් ෆේවරිට් ප්‍රෙසිඩන්ට්. මෙතන පපුවේ ලාංඡනය එච්චරයි. හම්බුණා මහින්ද. අයියෝ. බල්බයක් කටේ දාගන්න යන්නේ. ආ අරනි පුකේ ඒක හිර වෙලා බං උගේ ගන්නේ. හොඳ වැඩි. එක එක ඩිස් එකක්. අනේ උඹට හිතක් පපුවක් නැද්ද? උඹට හිතක් අවුල් නේ. පපුවක් නැද්ද? God, please, no! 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 මං මිස් කෝල් එකකට කෝල් බැක් නොකර යාළුවට අමතන්න හොඳම විදිය. මං කෝල් එකක් ගන්නෙ කෝල් එකෙන් විස්තරේ කියන්නනේ. කෝල් එකක් ගන්නෙ කෝල් එකකින් විස්තරේ කියන්නනේ නේ. නැත්තම් මං ටයිප් කරලා මැසේජ් එක දාන්න පුළුවන් නම්. මචං සිරිතිලිනි ජම්බු ගහෙන් වැටලා කන්‍යා පටලේ හතරකට කැඩිලා. ඈ ඕක මට කියන්න බැරි නිසා මට කෝල් එකක් ගන්නෙ. මට කෝල් එකක් ගත්තම මට අනිත් පැත්තට ක්වෙස්චන් මාක් ප්‍රශ්නයක්. ඇයි හලෝ. ඉතින් මං වැඩ. ඔව්, නැගලා තියෙන්නේ බස්සන්න තොර කතා කරේ. අයියෝ. මචං මිස් කෝල් එකක් ගැහුවම අනිත් පැත්තට කෝල් එකක් හලෝ අදේ. ගැහුවම කරන වැඩේ කරපන්. මං කෝල් එකක් ගන්නෙ කෝල් එකකින් විස්තරේ සාලේ වල අවස්සයි. හැමදාම සාලේ වල ඉන්නෝ ගෙනත් දීලා එකම එක දවසක් මාළු ගේන්න බැරි වුණාම පූස්තැටියා. අඩෝ මේ මරු බං මේ ඩයල් එක. දැල්ලෝ හුරුලු නැතුව බස් ගන්න. දැල්ලෝ හුරුලෝ බෝල්ලෝ අපට අවශ්‍යයි. කියන්නේ ටැංකි මාළු මල්ලි අපට ඕනේ. දැල්ලෝ හුරුලෝ බෝල්ලෝ අපේ ශරීරයට අවිස්සයි. උඹ ගමේ අය කියන්නේ. දැල්ලෝ හුරුලු නැතුව බස් ගන්න. දැල්ලෝ හුරුලෝ බෝල්ලෝ අපට අවශ්‍යයි. ටැංකි මාළු මල්ලි අපට ඕනේ. දැල්ලෝ හුරුලෝ බෝල්ලෝ අපේ ශරීරයට අවිස්සයි. උඹ ගමේ අය කියන්නේ. දැල්ලෝ හුරුලු නැ අලි ඩිස්. යකෝ අද ඩිස් තියෙන තරම්. අම්මට සී. එන්නේ කඩ වනාන්තරේ වැඩෙන දැන් අලි මන්තරේ බලන බං උඹේ යන්තරේ හෙට බලක විස්තරේ. වැරදි අලියවයි ඩිස් කළේ පලිගානේ නිරන්තරේ වදන් වලින් අලි ගොයියව අලි ඇස් කරේ. බලපන අලි වදන් පවන්න බෑ යන්නේ කන් අඩි පලක් මුන්නට හම්බුණු ගහන්නේ වඩා එළම ගොයිය දැන් බාගෙට තෙමා ආ. ඒක අර මේක අලි මාත්‍රාව ඔව ගන්න එපා හැදෙනවා බොට සාංකාව ඩිස් කරපන් කියවල මගේ වාර්තා.. අලින්ට ඩිස් කරන්න හොඳ නෑ දැක්කනේ. පූසාට කතා කරන්න පුළුවන් නම් බලා ගන්න තිබ්බා වෙන දේ. මොකද්ද වෙලා තියෙන්නේ? බලු වැඩ බලු වැඩ. ඌට මල පැනලා ඉන්නේ. උඹලා හැදුනේ අපේ අත්වල. ඈ යකෝ අලියෙක් වඩන් යනවනේ. අනේ මන් දෝ හරි හරි අමුතු දේවල් දැන් සිද්ධ වෙන්නේ. ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. සීයට තරහා ගියාම හම්බ වෙන වැඩිහිටි දීමනාවේ ලොකුකම කියවන්න ගත්තා. මා සීයා කෙලින්ම ටෝක් කරනවා. කියවන්න. වැඩිහිටි දීමනාවෙන් එච්චර දෙයක් කරන්න බෑ සීයේ. සෙට් එකේ රැවුල නැති යාළුවා. රැවුල නැති වුණාට මම ලස්සනයි. තව වයස තියෙනවනේ රැවුල වැවෙන්න. රැවුල වැවෙන්න තෙල් එකක් ඕඩර් කරන්න ඕනේ. රැවුල කපලා ඉන්නේ යකෝ. රැවුල නම් පූසොන්ගෙත් වෙන්නේ. නිදහසට කරුණු. අපෙත් නෑ ඉතින් එහෙම ලොකුවට නෑ අපේ. මොනවද මේ කරන්නේ? ඈ යකෝ මෙන්න. කවිදු බණ්ඩාරනායක සෙන්ට්. ආහා. ඇයි බං සද්ද නැත්තේ? ඒ සවුන්ඩ් එක නෑනේ බං ඒ වීඩියෝ එකේ. A few moments later. Tokyo Drift. Tokyo Drift නෑ වැරදි. පොළොන්නරුව ඩ්‍රිෆ්ට්. අම්මා මෛත්‍රීපාල සිරිසේන. අම්මට සිරි අයියයි මල්ලි වා. ඒ මියුසික් එක ආතල්. ආ හරි මචං ඔය විදිහට තමයි අද වීඩියෝ එක ගියේ. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වෙනදා වගේම අලුත් වීඩියෝ එකක් අරන් එන්නම්. බයි BS..